අක්කද නංගිද දන්නේ නෑ, පොඩ්ඩක් කතා කරමුද? නංගිනේ ඒ ඔයා ඉතින් මාගේ වීඩියෝ බැලුවනේ. ඔයා හැමෝටම වාසනාව බෙදනවානේ. මං ඔයාට වාසනාව අරන් දෙනවා මේ ගෝල්ඩ් මාකට් එක. ඔයා දන්නවද ගෝල්ඩ් මාකට් එක? මේක තමයි ඔන්ලයින් ට්‍රේඩින් කියන්නේ. හරි නියමයි. මං සරලව පැහැදිලි කරන්න. ලෝක වෙළඳ පොළේ රන් මිල. මේක විනාඩියක කැන්ඩල් එකක් තියෙන්නේ. මේ විනාඩියේ ඊළඟ විනාඩියේ කොළ වෙයිද රතු වෙයිද කියලා තමයි ඔයාලට ගෙස් කරන්න තියෙන්නේ. ඔයා ඒක හරියට ගෙස් කරොත් ඉතින් ඔයාට රුපියල් 5000ක් දෙනවා. තව තප්පර 19කින් අලුත් කැන්ඩල් එකක් හැදෙනවා. ඒ කැන්ඩල් එක ඉවර වෙන්න ඕනේ කොළ හරි රතු හරි. කොළ. තව තප්පර 5කින් මේක ඉවරයි. ඊට පස්සේ අලුත් එක පටන් ගන්නවා. ඒක කොළ වලින් ඉවර වුණොත් ඉතින් ඔයාට රුපියල් 5000ක් හම්බ වෙනවා. හරි බලමු කොළ පාටින් තියෙන්නේ දැන්ට. තව තප්පර 48ක් තියෙනවා. රතු පාටට ඇරුණා. කොළ පාටට ඇරුණා බලමු රතු පාට තියෙන්නේ. තප්පර 16ක්. තප්පර 8ක් තියෙනවා. ඕන දෙයක් වෙන්න පුළුවන්. කොළ වෙන්නත් පුළුවන් රතු වෙන්නත් බලමු. රතු පාටින් ඉවරුනේ. වාසනාව බෙදෙන ඔයාලා වාසනාව නැති වුණා. හරි එහෙනම් thank you හරි යමුනාට. හරි වගේ..